Viewers, අද මම ෆුඩ් ටේස්ටිං වීඩියෝ එකක් තමයි කරන්න යන්නේ. ඉතින් වෙනස් වීඩියෝ එකක්. ඉතින් මං හිතනවා මගේ channel එකෙන් මං try කරන්නම් මේ වගේ වීඩියෝස් දාන්න. හැබැයි අනිවාර්යයෙන්ම මට හිතුණා මේ ෆුඩ් ටේස්ටිං වීඩියෝස් දාන්න කියලා ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලන්ටත් හොඳයි නේද? බ්‍රෑන්ඩ්ස් දැනගන්න පුළුවන්, රහයිද නැද්ද කියලා දැනගන්න පුළුවන්. ඉතින් ඔක්කොම දැනගන්න. හරි. දැන් අද මම අරන් තියෙන්නේ අයිස්ක්‍රීම් එකක්. මේක තමයි මං අරන් තියෙන අයිස්ක්‍රීම් එක අද. ඇලරික්ස්. ඇලරික්ස් එකේ ගොඩක් ෆ්ලේවර්ස් තියෙනවා. ඉතින් ඇලරික්ස් එකේ මම හිතුවා cookies espresso for your information. Cookie and espresso කියන ෆ්ලේවර් එක try කරලා බලන්න. ඒගොල්ලන්ගේ ඇත්තටම ෆ්ලේවර්ස් ගොඩක් තියෙනවා. මට මතක ෆ්ලේවර් එකක් මින්ට් ෆ්ලේවර් එකක් තියෙනවා. එතකොට ඩාර්ක් චොක්ලට් ෆ්ලේවර් එක තියෙනවා. ගොඩක් ෆ්ලේවර්ස් තියෙනවා. මම පළමුවෙන්ම try කරන්නේ, මම මේගොල්ලන්ගේ අයිස්ක්‍රීම් try කරලා නෑ. ෆස්ට් ඔෆ් ඔල් කියන්න ඕනේ මම මේගොල්ලන්ගේ අයිස්ක්‍රීම් කවදාවත් try කරලා නෑ. ඇලරික්ස් නේ. ඇලරික්ස් නේ. ඉතින් පළවෙනි වතාවට try කරන්න යන්නේ. බලමු. ඔයගොල්ලන් මාත් එක්ක try කරලා බලමු. හරි. මම ගත්තේ 1 ලීටර් එක. එකේ දාලා තිනවා cookie espresso, smooth espresso ice cream with smashed rich chocolate and buttercream cookies. Buttercream cookies. Okay. අනිත් එක කියන්න ඕනේ ඒගොල්ලන්ගේ එක එක ෆ්ලේවර්ස් එක එක ගණන්. මං ගත්ත ෆ්ලේවර් එක 1350 rupees 1 liter. Okay. Okay, there you go. It's easy to open. Coffee සුවඳ හොඳටම එනවා. Let's try. There you go. Cheers. Coffee flavor එක තියෙනවා. Espresso, yes. L. Well, I think I like this. Alrix, you did a great job in this coffee espresso ice cream. නෑ, ඇත්තටම it's creamy. You can feel the cookie. Cookie එක, හොඳට දැනෙනවා and then coffee flavor එක හොඳටම එනවා. Then again, this is not a paid advertisement. මේක paid advertisement එකක් නෙමෙයි. මේක මගේ සල්ලි වලින් ෆුඩ් සිටි එකට ගිහිල්ලා මමම ගත්ත එක. මේක ඇත්තටම හරිම ක්‍රීමි. දැන් සමහර අයිස්ක්‍රීම් වල තියෙනවා මෙහෙම ටෙක්ස්චර් එකක්. හරිද? කනකොට මේ අයිස් කැට හැපෙන ගතියක් දැනෙනවා. මේකේ එහෙම කිසිම දෙයක් නැහැ. මේක මාර ක්‍රීමි, කොෆි ටේස්ට් එක හොඳටම එනවා. කුකීස් හොඳටම තියෙනවා. මාර රහ අයිස්ක්‍රීම් එකක්. Out of 10 කිව්වොත් I might give 9. මොකද මම 9 දුන්නේ. I usually don't like coffee ice creams. මම coffee ice creams කන්න කැමති නෑ. ඒක නිසා 9 දුන්නේ. But if you are a coffee fan, if you like coffee, then you will give 10 out of 10 for this ice cream. I'm pretty sure. So next time I will try more flavors. මං ගොඩක් මේ ice cream flavors try කරලා බලන්න යනවා මේගොල්ලන්ගේ. ඉතින් මේක first flavor එක cookie espresso by what's this? Alrix. And the container is also really good. ලස්සනයි container එක. So if you are. tourist, if you want to try this ice cream, I give 9 out of 10 for this ice cream. It's really nice, a coffee flavor. So there you go. එහෙනම් next food tasting video එකෙන් හමු වෙනකම් මම ගිහින්. Bye bye..